Hello grade 10 children. Today we'll be doing unit 4 in your pupils book. We have let's talk as our topic. Let's talk. අපි කතා කරමු. දැන් මේ unit එකේ වැඩියෙන්ම තියෙන්නේ ලියනවටත් වඩා කතා කරන දේවල් ගැන, කතා කරන විදි ගැන. Let's move on to activities. Talk to your friend. ඉස්සෙල්ලම තියෙන්නේ අපේ යාළුවෙක්ට කතා කරන්න. දැන් මේ තැනදී අපි බලන්න ඕනේ කතා කරන්නේ මොන වගේ අවස්ථාවලද කියලා. අපි කතා කරනකොට formal informal කියලා දෙකක් තියෙනවනේ. formal කියන්නේ බොහොම විධිමත් විදියට අපි හිතමු කතාවක් පවත්වන වෙලාවට කතා කරන විදිය. මේකේ තියෙන්නේ ඒ වගේ අවස්ථා නෙමෙයි. informal ways of talking mostly. Have you ever faced an interview? When? Where? දැන් යාළුවෙක්ගෙන් අහන්න ඕනේ ගිහිල්ලා ඉන්ටර්විව් එකක් ෆේස් කරලා තියෙනවද? එහෙම කරලා තියෙනවා නම් when? Where? කවදාද? කොහෙදද? What are the different situations where interviews are held? Interviews කියන්නේ සම්මුඛ සාකච්ඡානේ. දැන් මොන වගේ අවස්ථාවලද interviews තියෙන්නේ කියලා අපි යාළුවෙක්ගෙන් අහන්න ඕනේ. දැන් මේ කතාව හුරු කරවන්න නෙමෙයි යුනිට් එක තියෙන්නේ. ඉතින් කතා කරන්න හුඟක් ආසාවෙන් ඉන්න දුවලා පුතාලට විශේෂයෙන්ම කතා කරන විදිහ වැඩි දියුණු කරගන්න ඉන්න දුවලා පුතාලට මේක හුඟක් ප්‍රයෝජනවත් වෙනවා. කොහොමටත් හොඳින් කතා කරන්න පුළුවන් දුවලා පුතාලා වුණත් අපිට සමහර වෙලාවට ඩයලොග්ස් ලියන්න තියෙනවා, ඉන්ටර්විව්ස් ලියන්න තියෙනවා. ඒ නිසා මේ ලෙසන් එකේ තියෙන ඇක්ටිවිටීස් ටික ෆලෝ කරන එක හොඳයි. Interviews. Think of different instances. When do we have interviews? Have you heard of job interviews? You all have heard it before. Job interviews. රැකියා සඳහා තියෙන සම්මුඛ සාකච්ඡාවකට අපි job interview එකක් කියනවා. ඒ වගේම විවිධ කාරණා උඩ ටෙලිෆෝන් ඉන්ටර්විව්ස් තියෙන්න පුළුවන්. ටෙලිෆෝන් ඉන්ටර්විව්ස්. දුරකථනයේ මාර්ගයෙන් විවිධ දේවල් අහලා උත්තර දැනගන්න අවස්ථා තියෙන්න පුළුවන්. job interviews, ටෙලිෆෝන් ඉන්ටර්විව්ස්, ඒ වගේම අපිට තියෙන්න පුළුවන් group interviews. ඒ කියන්නේ අපි සමූහයක් වශයෙන් කණ්ඩායමක් වශයෙන් යම් ප්‍රශ්න මාලාවකට මුහුණ දෙන අවස්ථාවක් group interview එකක් තියෙන්න පුළුවන්. ඒ වගේම තව අපි දන්නවා පාසල්වල තියෙනවා prefect interviews. ඒ කියන්නේ ශිෂ්‍ය නායක පදවියක් ලබා ගන්න ඉස්සෙල්ලා අනිවාර්යයෙන්ම principal and other teachers ඒගොල්ලන් ඔයාගෙන් අහනවා, දුවලා පුතාලගෙන් අහනවා ශිෂ්‍ය නායක පදවියකට සුදුසු වෙන්නේ කොහොමද කියන එක හොයා ගන්න පුළුවන් ආකාරයේ ප්‍රශ්න. එතකොට prefect interviews කියන්නේ ඒ වගේ ඊ타මාත්ම බහුලව පාසල්වල සිදුවෙන ඉන්ටර්විව් වර්ගයක්. අපිට ඒ වගේම දාන්න පුළුවන් දුවල පුතාලට තාම ඒ තරම්ම ළඟ අත්දැකීමක් තියෙන එකක් නෙවෙයි මේක. හැබැයි අහලා තියෙනවා. ඒ වගේම ඉදිරියට කරන්නත් බලාපොරොත්තු වෙනවා research interviews. ඒ කියන්නේ අපි යම්කිසි පර්යේෂණයක් කරනකොට හුඟක් වෙලාවකට උපාධියකදී පශ්චාත් උපාධියකදී වගේ අවස්ථාවකදී පුතාලගේ ඉස්කෝලවල ගුරුවරු සමහර විට දෙමාපියෝ එහෙම කරලා තියෙන්න පුළුවන්. මේ පර්යේෂණ කරගෙන යනකොට අපි ඉන්ටර්විව්ස් සාකච්ඡා කරලා එක එක්කෙනාගෙන් තොරතුරු අරගෙන ඒවා විශ්ලේෂණය කරලා යම්කිසි නිගමන වලට එනවා. රිසර්ච් ඉන්ටර්විව්ස්. ඒ වගේම දුවලා පුතාලා තව දැකපු තවත් ඉන්ටර්විව්ස් જાතියක් තියෙනවා. අපි ඒකත් ලියලම ඊළඟ ඇක්ටිවිටි එකට යන්.
celebrity interviews. ඒ කියන්නේ යම් ජනප්‍රිය පුද්ගලයෝ, නළු නිළියෝ, ගායක ගායිකාවෝ, චිත්‍රපට අධ්‍යක්ෂකවරු, ඒ වගේ ජනප්‍රිය පුද්ගලයෝ සමග සාකච්ඡා පවත්වලා සාමාන්‍යයෙන් ජනතාව හුඟක් ආසාවෙන් බලන් ඉන්න අවස්ථා තියෙනවා. ඒ වගේ දේවල් ඒවට අපි කියනවා celebrity interviews කියලා. Activity 1. Find someone who. මේක නම් කතා කරන්න පුරුදු වෙන්න හුඟක්ම හොඳ activity එකක්. පුතාලා පන්තියක් ඇතුලේ තමයි මේක කරන්න ඕනේ. පන්තියක් ඇතුලේ හිටියේ නැතත් මේකට කීප දෙනෙක් අවශ්‍යමයි. Walk around the class, talking to your friends and the teacher. Find someone who. මෙන්න මේ දේවල් කරපු මේ දේවල් තියෙන අය කවුද කියලා හොයාගෙන එන්න කියලා ඕගොල්ලන්ට කිව්වොත් මොකද්ද කරන්නේ? කොහොමද ඒක අහන්නේ? Find someone who. Walk around the class talking to your friends. Then grows vegetables for family consumption. ඒ කියන්නේ පවුලේ පරිභෝජනය සඳහා එළවලු වවන්නේ කවුද? දැන් මේ වගේ එකක් අපි ගිහිල්ලා අහනකොට කොහොමද අහන්නේ? මෙතනටම who grows කියන වචනේ දැම්මනම් මේ ප්‍රශ්නයක් හැටියටම ලියන්න තරම් මේක සම්පූර්ණ වෙනවා. Who grows vegetables for family consumption? Has more than 2 siblings. ඒ කියන්නේ සහෝදරයෝ දෙන්නෙක්ට වඩා ඉන්නේ කවුද කියලා හොයාගන්න ඕනේ. ඒ වගේ අවස්ථාවක අහන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. අපිට කෙලින්ම අහන්න පුළුවන් ඕගොල්ලන්ට කී දෙනෙක් ඉන්නවද අයියලා අක්කලා නංගිලා මල්ලිලා කියලා. එහෙම නැත්නම් අහන්න පුළුවන් සහෝදරයෝ දෙන්නෙක්ට වඩා ඉන්නවද කියලාත්. කොහොමද ඒක අහන්න පුළුවන් විදි දෙක? Do you have two siblings? ඒ වගේම අහන්න පුළුවන් how many siblings do you have? How many siblings do you have? කියන්නේ නැතුව ඉතින් සරලව අපිට අහන්න පුළුවන් how many brothers and sisters do you have කියලා. දැන් සාමාන්‍යයෙන් අනිත් මෙතන තියෙන ඔක්කොටම අපිට who කියලා දාලා මේ ප්‍රශ්නය අහන්න පුළුවන්. Who collects foreign stamps as a hobby? විනෝදාංශයක් හැටියට මුද්දර එකතු කරන්නේ කවුද? Who has never climbed a tree? කවදාවත් ගහක් නැගලා නැත්තේ කවුද? Who knows the names of all the teachers in the school? කවුද දන්නේ ඉස්කෝලේ ඉන්න හැම ගුරුවරයෙක්ගේම නම්? Who has been to a forest? කැලයකට ගිහිල්ලා තියෙන්නේ කවුද? Who has read more than 20 storybooks? Storybooks 20කට වැඩිය කියවලා තියෙන්නේ කවුද? Find someone whose. දැන් අපි ඉස්සෙල්ලා දැක්ක who කියලා. දැන් දැක්ක තවත් වචනයක් whose. ඒ කියන්නේ possessive form එකක්. ඒක කාගේද කියන අදහස එතන එන්නේ. Best friend's name begins with you. කාගේ යාළුවාගේද? කාගේ හොඳම යාළුවාගේද නම U අකුරෙන් පටන් ගන්නෙ. Favorite game is volleyball. කාගේද volleyball කැමතිම game එක වෙන්නේ? House is situated near a lake, tank, river or sea. කාගේ නිවසද lake එකක් ළඟ, මුහුදක් ළඟ, ජලාශයක් ළඟ පිහිටලා තියෙන්නේ? Ambition is to be a scientist. කාගේ අභිලාෂයද විද්‍යාඥයෙක් වෙන්න තියෙන්නේ? Hobby is reading adventure stories. කාගේ විනෝදාංශයද adventure stories වික්‍රමාන්විත කතා කියවන එක. Now present your findings to the class. So you write the names of the children. After asking the questions, you can write the names and then present it to the class and say so and so's hobby is reading adventure stories. And you can say, let's think of an example. Malit's house is situated near a lake. You can use the names of the children in your class and present it to the class. What's the writing activity
you have. In the dialogue, you heard the examiner ask different kinds of questions to test Shakti's language proficiency. අපි දැන් මෙතන ඩයලොග් එකක් ඇහුවේ නෑ. හැබැයි අපි ඊට සමාන ඇක්ටිවිටි එකක් තමයි මේ කරන්න යන්නේ. List out the question words you heard in the dialogue. අපි ඩයලොග් එකේ ඇහුවේ නැති වුණාට මොනවද question words කියන එක දැන් ලියනවා. Now write 2 questions using each of those question words. අපි 2 කියලා තිබුණාට ඊට වඩා questions ටිකක් ලියන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දුවල පුතාලට ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. අපි මෙතනින් එකම දෙයක් මතක් කරගන්නවා. මොකද්ද මේ ප්‍රශ්න අහන්නේ මොනවා බලන්නද? language proficiency. අපි ඉංග්‍රීසි භාෂාව කොයිතරම් දුරට හොඳින් පාවිච්චි කරනවද කියලා දැනගන්න ප්‍රශ්න ටිකක් අහනවා. මෙතන අපේ අරමුණ තමයි question words ඉගෙන ගන්න එක සහ ඒ question words වලින් කොහොමද ප්‍රශ්න අහන්නේ කෙනෙක්ගේ ඉංග්‍රීසි දැනුම මනින්න කියන එක. What's your name with initials? දැන් මෙතන නම දැන ගැනීම නෙවෙයි බලන්නේ කොහොමද මේකට උත්තරේ දෙන්නේ කියන එක. මොකද්ද question word එක? What. මෙතනත් what. What's your first name? Who is your best friend? බොහොම සරල ප්‍රශ්න ටිකක්. Basic level of English. ඒ කියන්නේ මූලිකවම සාමාන්‍ය ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්ද කියන දැනුම මට්ටම තියෙනවද කියන එක තමයි මේ වගේ සරල අවස්ථාවකදී අපිට දැනගන්න පුළුවන්. Then you have the question, how does she look like? How? යා පේන්නේ මොන වගේද? අපි හිතමු ළමයෙකුගේ අම්මා කෙනෙකුගේ පින්තූරයක් තිබුණා නම් කියන්න පුළුවන් she looks like her mother. ඒ වගේ උත්තර දෙන විදිහ තමයි බලන්නේ. What are her qualities? අපි තව කෙනෙක් ගැන your mother, your teacher කියලා ප්‍රශ්නයක් අහලා මොකක් හරි ඊට පස්සේ කියන්න පුළුවන් එයාගේ ගතිගුණ ගැන කියන්න කියලා. What are her qualities? තව කෙනෙක් ගැන යාළුවෙක් ගැන අහන්න පුළුවන් what's her class? මෙතන අපි වැඩියෙන්ම පාවිච්චි කරලා තියෙන්නේ what කියන question word එක. ඒ වගේම when did you get to know her? කියන්නේ කොයි කාලෙද ඔබට අයව දැනගන්න ලැබුණේ? අපි යාළුවෙක් ගැන කතා කරනවා කියමු. එතකොට අහන්න පුළුවන් එහෙම. What are your hobbies? ආයිමත් අපිට එනවා වෙන question word එකක් why. ඇයි කියන එක. Why do you like that hobby? ඒ විනෝදාංශයට කැමති මොකද? What's your ambition? අභිලාෂය මොකක්ද? එතකොට අපි what, who, when, why, how මේ වගේ විදිහට තමයි මේ ප්‍රශ්නය ඇහුවේ. තව ටිකක් ඊටත් එහා ගිය මට්ටමේ language proficiency එකක් බලන්න නම් මෙන්න මේ වගේ ප්‍රශ්නත් අහන්න පුළුවන්. ඒකත් අපි චුට්ටක් ඉක්මනට බලලා ඉමු. What are you like as a person? පුද්ගලයෙක් හැටියට ඔබ මොන වගේද? How did you learn English? ඔබ ඉංග්‍රීසි ඉගෙන ගත්තේ කොහොමද? Could you tell me about your family? අපිට පවුලේ විස්තර කියන්න පුළුවන්ද? එතකොට ඒක කියාගෙන යනකොට එයාගේ ඉංග්‍රීසි දැනුම කතා කරන්න තියෙන හැකියාව කොයි මට්ටමේද කියලා හොයන්න පුළුවන්. How did you celebrate your last birthday? කොහොමද ඔබේ අවසාන උපන්දිනය සැමරුවේ? එතනදී බලන්න පුළුවන් last birthday. අපි යම් අතීතයේ සිදුවෙච්ච සිදුවීමක් තමයි මෙතනදී කියන්නේ. එතකොට හරියට past form එක පාවිච්චි කරලා past tense එක පාවිච්චි කරලා කතා කරනවද කියලා බලන්න පුළුවන්. What are your strengths? What are your weaknesses? මොනවද ඔබේ ශක්තියන්? මොනවද ඔබේ දුර්වලතා? ශිෂ්‍යයෙක් හැටියට නම් අපිට කියන්න පුළුවන් ශක්තියක් කියලා හුඟක් අපිට කියන දේ කියන වෙලාවෙම මතක හිටිනවා කියලා. weakness එකක් හැටියට කෙනෙක්ට කියන්න පුළුවන් සමහර වෙලාවට ඉක්මනින් දෙයක් අමතක වෙනවා. එහෙම නැත්නම් වෙලාවට වැඩ කරන එක ගැන එච්චර උනන්දුවක් නැහැ. ඒ වගේ දුර්වලතාවයක් weakness එකක් තියෙනවා නම් එතනදී ප්‍රකාශ කරන්න වෙනවා. Which of your weaknesses do you want to overcome most? ඔබගේ දුර්වලතා වලින් නිවැරදි කරගන්න අවශ්‍ය කුමන දුර්වලතාවයද? Which කියන්නේ කිහිපයකින් එකක්. දුර්වලතා කිහිපයකින් එකක්. Which.
What are your plans for the future? මොනවද ඔබේ අනාගතයට තියෙන සැලසුම්? Do you have any questions for me? ඔබට මගෙන් අහන්නත් ප්‍රශ්න තියෙනවද? එතන මොකක්ද ඇහුවේ? මෙතන මොකක්ද ඇහුවේ? Future අනාගතේ. කෙනෙක් ඉස්සරහා කාලය ගැන කතා කරනකොට නිවැරදිව future form එකක්, future tense එක සමහර වෙලාවට වෙනත් ක්‍රම වලිනුත් future එක ගැන අපි කතා කරනවා. අපි මේක ඉස්සෙල්ලා units වල කෙරුවා ඒක. ඒ විදිහට බලන්නේ අනාගතය ගැන කියනකොට නිවැරදිව භාෂාව හසුරවනවද කියලා. ඒ වගේම do you have any questions for me කියනකොට මොකද්ද බලන්නේ? මෙච්චර වෙලා අපි බැලුවේ උත්තර දෙන විදිහ. අපි ඊට පස්සේ බලනවා කෙනෙක් ප්‍රශ්න අහන්නත් දක්ෂ විදියට පුළුවන්ද නිවැරදිව වාක්‍ය හසුරවලා ප්‍රශ්න අහනවද කියන එක. දැන් මේ වගේ එකක් ටිකක් අමාරු ලෙවල් එකක එකක්. හැබැයි මේට ඉස්සෙල්ලා තිබුණ එක ඊටාම පහසුවෙන් උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්න වගයක්. Activity 4. You have a speaking activity. Interview your friend to find out his future plans. යාළුවව ඉන්ටර්විව් කරලා යාළුවා ඉදිරියේදී සැලසුම් කරන්නේ මොනවා කරන්නද කියන එක ගැන හොයාගන්න තියෙනවා. You may ask the following questions. උදාහරණ වගයක් දීලා තියෙනවා ප්‍රශ්නවලට. What are you going to do? අපි මොනවද ඔයා කරන්න යන්නේ after leave school? ස්කෝලේ අයින් වුණාට පස්සේ. What is your ambition? අපි දැන් මේ වචනේ හුඟක් අවස්ථාවල පාවිච්චි කරුවා. How are you going to serve the country? කොහොමද ඔබ රටට සේවය කරන්න බලාපොරොත්තු වෙන්නේ? Your friend may respond using the following phrases. මේ වගේ phrases වලින් තමයි මේ උත්තර දෙන්න පුළුවන් කියලා උදාහරණ වගයක් තියෙනවා. I have planned to. මම සැලසුම් කරලා තියෙනවා. Would like to. After leaving school. Would like to කියලා මොකක් හරි කරන්න කැමති දෙයක් කියලා after leaving school කියන්න පුළුවන්. Would like to. I wish to be. මම කැමති වෙන්න. I'm going to be. I would like to be. මම කවුද වෙන්නේ කියන්න පුළුවන් ක්‍රම කිහිපයක් එතන තියෙනවා. By becoming a blank, I can will be able to. දැන් මම කැමති කෙනා වුණාට පස්සේ මොන වගේ දේවල්ද මට කරන්න පුළුවන් වෙන්නේ කියන එක කියන්න පුළුවන් මෙන්න මේ විදිහට. Shall we look at an example now? I have planned to go on trips with my family and friends after leaving school. දැන් පාසලෙන් අයින් වුණාට පස්සේ විනෝද ගමන් යන්න සැලසුම් කරලා තියෙනවා. කොහොමද ඒක කියලා තියෙන්නේ? I have planned. මම සැලසුම් කරලා තියෙනවා. To go on trips. To go trips නෙවෙයි. To go on trips. With my family and friends. After leaving school. I would like to climb mountains and also see many waterfalls. I would like to. මම ආසයි කඳු නගින්න ඒ වගේම and also මොනවා බලන්නද? දියැලි බලන්න. Waterfalls. That way I will be able to relax enough. අපි පොඩ්ඩක් නතර කරමු කමායක ළඟ. මේ විදිහට මට පුළුවන් වෙනවා to relax enough. විවේක ගන්න. Enough. ඇතිතරම්. After working hard for my A-level exam. මම උසස් පෙළ විභාගයට මහන්සියෙන් වැඩ කරාට පස්සේ විවේක ගන්න පුළුවන් වෙනවා. ඔක්කොම අපි අනාගතයේ වෙන දේවල් ගැන තමයි මේ කියන්නේ. බලන්න එක එක විදිවලට ඒක කියන හැටි. I wish to be a marine engineer. ඒ කියන්නේ මම සාගර ඉංජිනේරුවරයෙක් වෙන්න කැමතියි කියන එක. To achieve that goal, I'm going to follow a degree in marine engineering. දැන් මේ goal එක මේ අරමුණට ළඟා වෙන්න නම් අපි ඉගෙන ගන්න ඕනේ මොන විෂයද කියන එකත් මෙතන
සඳහන් වෙනවා. By becoming a marine engineer, දැන් තමුන් අවශ්‍ය තැනට ආවට පස්සේ තමුන්ගේ අරමුණ ළඟා කරගත්තට පස්සේ මොකද්ද තමුන්ට කරන්න පුළුවන් වෙන්න ඕනි කියන එක තමයි කමායකට එහා පැත්තේ තියෙන්නේ. I will be able to travel across the world. මට ලෝකෙ හුඟා තැන්වලට සංචාරය කරන්නත් පුළුවන් වෙනවා කියන එක තමයි එතන කිව්වේ. දැන් තවත් ළමෙක් හිතපු විදිහක්. එක්කෙනෙක් ඉංජිනේරු අංශයෙන් ඉදිරියට ඉගෙනගෙන කරන්න හිතපු දෙයක්. මේ තව කෙනෙක්. We'll look at that also. Because when you speak to your friends, you will have friends with different kinds of ambitions. So when you write, you must know how to write them. I have planned to learn how to cook well after leaving school. ඒ කෙනා ආසයි හොඳට කෑම හදන්න ඉගෙන ගන්න. I like to treat visitors with homemade food. අපේ ගෙදරට එන අමුත්තන්ට ගෙදරම හදපු කෑම වලින් සංග්‍රහ කරන්න මම කැමතියි. I wish to be an English teacher. English ගුරුවරයෙක් වෙන්න තමයි කැමති. I hope to get selected to a National College of Education to get myself qualified as a teacher. මම කැමතියි සිලෙක්ට් වෙන්න තේරෙන්න විද්‍යාපීඨයකට ගුරුවරයෙක් හැටියට උගන්වන්න සුදුසුකම් ලබන්න. කොහොමද ඒක කිව්වේ? To get myself qualified as a teacher. If I am selected, මාව තේරුනොත්, I am going to be an internal student there. අපි ඒ විද්‍යාපීඨය ඇතුලේ ශිෂ්‍යයෙක් බවට පත් වෙනවා, බාහිර නෙමෙයි. By becoming a teacher at the end of the program, මේ පාඨමාලාව අවසානයේ ගුරුවරයෙක් වෙලා මොකද්ද කරන්න පුළුවන් වෙනවා කියලා කියන්නේ? I will be able to serve children of different age groups. විවිධ වයස් කාණ්ඩවල දරුවන්ට, ළමයින්ට සේවය කරන්න මට අවස්ථාව ලැබෙනවා කියලා තමයි ඒ කියන්නේ. I would like to serve in a rural area for a few years at the beginning of my career. මගේ වෘත්තියේ මුල් අවස්ථාවේදී අවුරුදු කිහිපයක් I would like to serve in a rural area. දුර පළාතක, දුෂ්කර පළාතක සේවය කරන්නත් මම ආසයි කියලා තියෙනවා. එතකොට අර අපි මුලින් අහපු හැම ප්‍රශ්නයකටම මෙතන උත්තර තියෙනවා. ඒ හැම උත්තරයක්ම දීලා තියෙන විදිහ ෆියුචර් ටයිම් එකට අපි අපේ ප්ලෑන්ස් ගැන කියනකොට කොයි විදියටද කියන්නේ කියන විදිහත් දොළ පුතාලා හොඳින්ම හිතට අරගෙන මේ වගේ එකක් ලියන්න ඕනේ. Now you have a group work. As your fifth activity, you have been asked to submit an article to a newspaper. පත්තරයකට ආටිකල් එකක් දාන්න තියෙනවා. You have decided to write a detailed description of the principal, English teacher, one of the teachers of your school. විදුහල්පති ගැන හරි තවත් කවුරු හරි ගුරුවරයෙක් ගැන හරි තමයි මේ ආටිකල් එක ලියන්න තියෙන්නේ. First, make a list of questions you would ask him, her to collect necessary information such as ඉස්සෙල්ලම මොකක්ද කරන්න ඕනේ? අපි අහන ප්‍රශ්න ටික තීරණය කරන්න ඕනේ. මේ වගේ ප්‍රශ්න. Background, family and education කියන්නේ පසුබිම, පවුල, අධ්‍යාපනය, likes and dislikes that you can understand, achievements. මොන වගේ දේවල්ද ජීවිතේ දිනාගෙන ළඟා කරගෙන තියෙන්නේ. Then interview the person you have selected. ඊට පස්සේ තියෙනවා මේ ප්‍රශ්න ටිකත් එක්ක ගිහිල්ලා මේ සම්මුඛ සාකච්ඡාව පවත්වන්න. The mind map you prepared in the workbook will help you. පුතාලගේ workbook එකේ mind map එකකුත් තියෙනවා. ඒකත් උදව් කරන්න පුළුවන් කියලාත් මේකේ ලියලා තියෙනවා. Now let's look at the questions first. We can ask questions like this. Can you briefly tell me about your family? ඔබට කෙටියෙන් කියන්න පුළුවන්ද පොඩ්ඩක් ඔබේ පවුලේ විස්තර?
How did the change of schools affect you? පාසල් මාරු කිරීම කොහොමද ඔබට බලපෑවේ? Where did you study for your A-level exam? When did you get the opportunity to be a part of a public performance? කවදද අවස්ථාව ලැබුණේ public performance එකක කොටස්කරුවෙක් වෙන්න? What is your most memorable performance? වඩාත්ම අමතක නොවන ඉදිරිපත් කිරීම මොකක්ද? Why did you choose to be a dance teacher? දැන් මේ වගේ ප්‍රශ්න ටිකක් අහන්නේ අපි කොහොමද දන්න කෙනෙක්ගෙන් නිසා. අලුතෙන්ම කෙනෙක්ගෙන් ප්‍රශ්න අහනවා නම් ඊට වඩා එක පොඩ්ඩක් වෙනස් වෙනවා. මේ අහන්නේ අපේ ඉස්කෝලේ දැනට ඉන්න ගුරුවරයෙක් ගැන නිසා අපි සාමාන්‍ය විස්තර දන්න නිසා මේ විදිහේ ප්‍රශ්න ටිකක් ගැලපෙනවා. Now the interview. දැන් මේ L කියන අකුරෙන් තියෙන්නේ ඉන්ටර්විව් කරන කෙනාව හඳුන්වලා නමකින් අපිට එතනට ළමයි කීප දෙනෙක් දාන්නත් පුළුවන්. ඒ තැන් වලට වෙන වෙනස් නම් දාලා කීප දෙනෙක් ඉන්ටර්විව් කරනවා කියන අදහස ගන්නත් පුළුවන්. නමුත් ප්‍රශ්නයි උත්තරයි යන විදිහට උදාහරණයක් තමයි මේ තියෙන්නේ. Good morning, sir. I'm going to ask you a few questions to support the article I would be writing about you. Sir ගෙන් අහනවා මම ප්‍රශ්න ටිකක් අහන්නයි යන්නේ කියලා සර්ට කියලා හේතුවත් කියනවා මම ඔබ ගැන ලියන්න යන ලිපියට තමයි මේ ප්‍රශ්න ටික අහන්නේ කියලා. මේ M කියන අකුරෙන් අපි මේ dance උගන්වන මාස්ටර් ගුරුතුමා ගැන තමයි හඳුන්වන්නේ. Good morning ලකින්දු. Please go ahead. ඔබ ඉදිරියටම මේ ප්‍රශ්න අහන්න තවත්. Please go ahead කියන්නේ ඒකයි. Can you briefly tell me about your family? දැන් ඔන්න family එක ගැන විස්තරයක් කියනවා. Well, දැන් අපි කතා කරන භාෂාවෙන් මේ well කියලා තමයි පොඩ්ඩක් පටන් ගන්නෙ. I am from a middle class family of 2 brothers and 1 sister. එතකොට ඒ ගුරුතුමා කියනවා මම මධ්‍යම පාන්තික පවුලක සහෝදරයෝ දෙන්නෙකුයි එක සහෝදරයෙකුයි ඉන්නවා මට. My father worked in the railway department. My mother resigned from her job to look after us. මගේ තාත්තා දුම්රිය දෙපාර්තමේන්තුවේ වැඩ කරේ. අම්මා රැකියාවෙන් අයින් වුණා අපිව බලා ගන්න. We had to live in 3 districts because of my father's job. මගේ තාත්තගේ රැකියාව නිසා අපිට දිස්ත්‍රික්ක 3ක ජීවත් වෙන්න සිදු වුණා. ඒ කියන්නේ අපි දන්නවා දුම්රිය ස්ථානය මාරු වෙනකොට එතන අපි පවුලත් එක්ක මාරු වෙලා ඉන්නවනේ. ඒ වගේ. We enjoyed living in different areas though we had to change schools twice. දැන් මෙතන දෙකක් සම්බන්ධ කරලා තියෙනවා අදහස් මේ වාක්‍යවල. We had to live in 3 districts කියන එක කලින් කිව්වා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට මාරු වෙන්න වුණා ඉස්කෝල. නමුත් අපි ඒක විනෝදයක් ලැබුවා කියලා තමයි මේ කියන්නේ. විවිධ ප්‍රදේශවල ඉඳලා පාසල් මාරු කරන්න උනත් දෝ කියලා අපි කියන්නේ එහෙම උනත්. Then Lakindu asks, how did the change of schools affect you? බලපෑවේ කොහොමද පාසල් මාරු වීම? I have heard that you became a notable performer as a schoolboy. මොකද ලකින්දු අහලා තියෙනවා මේ dancing master ඉස්කෝලේ යන කාලේ ඉඳලම බොහොම අනිත් අය දන්න විදිහේ dancer කෙනෙක් කියලා, performer කෙනෙක් කියලා. Good question. බොහොම හොඳ ප්‍රශ්නයක් ඔබ ඇහුවේ. The change of schools didn't affect me in a bad way. පාසල් මාරු කිරීම මට නරක විදියට බලපෑවේ නෑ. In fact, I was benefited from it. In fact, බොහොම පැහැදිලිවම කියනවා නම් මට ඒන් ප්‍රතිලාභයක් ලැබුණා. The dancing master in our primary school identified my skills, but he couldn't give me any opportunity. දැන් පුතාලට පේනවා අපි ප්‍රශ්නේදී ඇහුවා dance teacher කියලා. ඒක තමයි අපි පාවිච්චි කරන්න ඕන විදිහ. හැබැයි මෙතන කතා කරන අවස්ථාවක් නිසා අපි සාමාන්‍යයෙන් ඉස්කෝලවල පාවිච්චි කරන්නේ මේ dancing master, dancing teacher
ඒ නිසා මෙතන දාලා තියෙනවා. හැබැයි අපි පාවිච්චි කරන්න ඕනේ dance teacher කියන එක. ප්‍රයිමරි ස්කූල් එකේ නර්තන ගුරුතුමා හැකියාවන් අඳුරගත්තා. ඒ වුණාට opportunity අවස්ථාවක් දෙන්න බැරි වුණා. I was able to improve my skills when I moved to the model school. ආදර්ශ විද්‍යාලයට මෙතන නමක් දාන්න පුළුවන් ඒ පාසලට ගිහාට පස්සේ තමයි හැකියාවන් වැඩි දියුණු කර ගැනීමට අවස්ථාවක් ලැබුණේ. Where did you study for your A-level exam? ඔබ කොහෙද උසස් පෙළ සඳහා ඉගෙන ගත්තේ? I did my A-level at Central College. අපිට Central College එක නමක් අපි දාමු මෙතන පිළියන්දල Central College. ඒ වගේ පුතාලා කැමති පාසලක නමක් දාන්න පුළුවන්. When did you get the opportunity to be a part of a public performance? Public කියන්නේ මහ ජනතාව බලන ලොකු ඒ වගේ අවස්ථාවක නර්තනය ඉදිරිපත් කරන්න පළවෙනියටම අවස්ථාව ලැබුණේ කවදද? When? My first public performance was the drama Kueni. මම ඉස්සෙල්ලාම කුවේනි කියන නාට්‍යය තමයි ඉදිරිපත් කරේ. I took part in it when I was studying in my first year at the University of Visual and Performing Arts. මම ඒකට සහභාගී වුණේ සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ පළවෙනි වසර සිසුවෙක්ව සිටියේදී. Next, Lakindu is asking, what is your most memorable performance? Can we have a few details about it? Most memorable. ඔබට වඩාත්ම අමතක නොවන ඔබේ ඉදිරිපත් කිරීම මොකක්ද? ඒ ගැන අපිට පොඩි විස්තර ටිකක් දෙන්න පුළුවන්ද? Then the master says, certainly. ඔව් ඇත්ත වශයෙන්ම. I would love to recall that event. මම බොහොම ආසයි මේ ඉවෙන්ට් එක recall කරන්න. මතකයට නගා ගන්න. The performance I will never forget is the one I did in France with my colleagues. මගේ යුනිවර්සිටි එකේ මගේ විශ්වවිද්‍යාලයේ සිසුන් එක්ක මම ප්‍රංශයේදී කරපු ඒ performance එක තමයි මට කවදාවත්ම අමතක නොවෙන්නේ. A group of 12 students from our university took part in a traditional dance festival. ඒ කියන්නේ සාම්ප්‍රදායික නර්තන traditional dance සාම්ප්‍රදායික නර්තනය සම්බන්ධ උත්සවයකට සහභාගී වෙලා තියෙනවා. ඒකේදී තමයි මේ ඉදිරිපත් කිරීම කරලා තියෙන්නේ. There were dancers from many countries. ගාක් රටවල් වලින් නර්තන ශිල්පියෝ ඇවිල්ලා තියෙනවා. We got very good comments from Europeans. අපිට යුරෝපීය ජාතිකයන්ගෙන් හොඳ comments ලැබුණා. ඒගොල්ලන් අපි හොඟට ප්‍රශංසා කරා කියලා කියනවා. We felt proud when we represented our country. We felt proud when we represented කියන්නේ අපේ රට නියෝජනය කරනකොට අපිට ආඩම්බරයක් දැනුණා. Then Lakindu asks, that must have been a very interesting experience. එයා මොකක්ද එතන කිව්වේ? ඒක නම් හරිම ආශාවාදජනක අත්දැකීමක් වෙන්න ඇති කියලා. One final question to wind up. අන්න දැක්ක නේද දුවලා පුතාලා? අපි දැන් මේ ඉන්ටර්විව් එක ඉවර කරන්න යනකොට wind up කරන්න. ක්‍රමයෙන් ඉවර කරන්න යනකොට අන්තිම ප්‍රශ්නය අහන විදිහ. එකපාරටම ප්‍රශ්නය අහන්න නැතුව one final question to wind up කියලා ප්‍රශ්නය අහනවා. Why did you choose to be a dance teacher? Your students will like to know that. ඔබ මොකද නර්තන ගුරුවරයෙක් වෙන්න තීරණය කරේ? ඔබේ සිසුන් කැමති වෙයි ඒක දැනගන්න. ඔන්න පටන් ගන්න විදිහ බලන්න දුවලා පුතාලා. First of all, පළමුවෙන්ම dancing is my passion. මම ඉතාමත්ම ආසාවෙන්ම කරන දේ තමයි dancing. Also I am a constant learner. අන්න ඒකෙන් මොකක්ද අදහස් කරේ? නිරතුරුවම ඉගෙන ගන්න කැමති. ගුරුවරයෙක් වුණාම නිරතුරුවම ඉගෙන ගන්න ඕනේ.
එහෙම තමයි ළමයින්ට උගන්වන්න පුළුවන්. ඉතින් මේ ගුරුවරයා අන්න ඒ වටිනාම දේ පිළිගන්න කෙනෙක්. When I am a teacher, I have to maintain and improve my skills as a dancer and as a teacher. අපි ගුරුවරයෙක් වුණාම improve my skills. මගේ හැකියාවන් වැඩි දියුණු කරගන්න ඕනේ. නර්තන ශිල්පියෙක් හැටියටත් ගුරුවරයෙක් හැටියටත්. As a dancer and as a teacher. There is another reason. තවත් හේතුවක් තියෙනවා. I love to be with children. මම හුඟක් ආසයි කුඩා ළමයි එක්ක ඉන්න. Thank you so much, sir, for giving me this opportunity. ඔබතුමාට බොහොමත්ම ස්තුතියි මේ අවස්ථාව මට ලබා දීම ගැන. I'm confident about my article now. මට බොහොම විශ්වාසයෙන් ආටිකල් එක දැන් ලියන්න පුළුවන්. Then the master says, it's a pleasure. කවුරු හරි තෑන්ක් කරාම ස්තුති කරාම අපි අනිත් පැත්තට කියන තවත් දෙයක් තමයි මේ it's a pleasure. Good luck with your writing. ඔබේ ලිවීමට මගෙන් සුබ පැතුම්. Now we have the description. You remember the instructions? We had to write the questions. Then we had to write the interview. And then we have to write the description. Based on the facts Lakindu gathered in the interview, we have written a few paragraphs about the dance teacher. The dance teacher of our school is a special person. බොහොම විශේෂ පුද්ගලයෙක් තමයි අපේ නර්තන ගුරුවරයා. Both teachers and students love and respect him. ගුරුවරුත් දරුවනුත් මේ ගුරුතුමාට හුඟක් ආදරය කරනවා වගේම ගෞරව කරනවා. Love and respect. He serves as a teacher with a great sense of responsibility. ඔහු බොහොම වගකීම් සහගතව ගුරුවරයෙක්ගේ භූමිකාව රඟපානවා කියන එක තමයි ගුරුවරයෙක් හැටියට සේවය කරනවා. Serves as a teacher කියන එක තමයි මේ කියන්නේ. Moreover, තවද he encourages his students to take part in many extra events. Encourages. ඔහු ධෛර්යමත් කරනවා කාවද? ඔහුගේ සිසුන්ව මොනවටද? To take part සහභාගී වෙන්න in many extra events. බොහොම තවත් පාසල් වැඩ කටයුතු වලට අමතරව තියෙන දේවල් වලට සහභාගී වෙන්න ධෛර්යමත් කරනවා. He recently won an award. ඔහුට මේ ළඟදී සම්මානිකුත් ලැබුණා. This is written followed by an interview held with him. මේ ලිපිය ලියන්නේ ඔහුත් සමග තිබුණ සම්මුඛ සාකච්ඡාවකට පසුවයි. He is from a family of 2 brothers and 1 sister. අපිට මතකයි ගුරුතුමා ඉන්ටර්විව් එකේදී කිව්ව විස්තරේ. පවුලේ සහෝදරයෝ දෙන්නයි එක සහෝදරයයි. His father is a retired officer at the railway department while his mother is a housewife. ඒක while කියන වචනෙන් සම්බන්ධ කළ එකට කියන්නත් පුළුවන්. කෙටි වාක්‍ය දෙකක් හැටියට කියන්නත් පුළුවන්. ඉස්සර වැඩ කරේ දුම්රිය දෙපාර්තමේන්තුවේ කිව්වා. එතකොට මේ වෙනකොට විශ්‍රාම ගිහින් ඉන්නේ. ඒ නිසා අපි කිව්වා retired කියලා විශ්‍රාමික. එතකොට අපි දැක්කා මව රැකියාවෙන් අයින් වුණා කිව්වා. My mother resigned from her job to look after us කියලා කිව්වා. එතකොට අපි දන්නවා she's a housewife. He enjoyed living in different districts as a result of his father's change of workplaces. As a result, පියාගේ රැකියාව කරන ස්ථානයේ නිතරම වෙනස් වීම වල ප්‍රතිඵලයක් හැටියට as a result of ප්‍රතිඵලයක් ලෙස enjoyed living in different districts විවිධ දිස්ත්‍රික්කවල ජීවත් වීම විනෝදයක් හැටියට සැලකුවා. සතුටෙන් විවිධ දිස්ත්‍රික්කවල ජීවත් වුණා. He studied in 3 schools including
පාසැල් 3ක අධ්‍යාපනය ලැබුවා, including කියන්නේ ඇතුළත් වෙනවා කියන එක, a primary school, a model school and a central college. ප්‍රාථමික විද්‍යාලයක්, ආදර්ශ විද්‍යාලයක් සහ මධ්‍ය මහා විද්‍යාලයක්. He was able to improve his skills when he moved to the model school. දැන් පුතාලට පේනවා මෙතන පාසලේ නම තියෙන හින්දා අපි කැපිටල් පාවිච්චි කරනවා. ඉස්සෙල්ලා අපි ලියනකොට පාසලේ නම නෙමෙයි කිව්වේ, ආදර්ශ විද්‍යාලයකටත් ගියා කියන එක. එතනදී පාවිච්චි කරේ නෑ. මෙතනදී අපි හරියටම පළාතේ නම දාලා පාසලේ නම දාලා මෙතන ලියන හින්දා එතකොට කැපිටල් පාවිච්චි කරනවා. Improve his skills. ඒ කියන්නේ හැකියාවන් වැඩි දියුණු කරගත්තා කියන එක. He did his advanced level examination at කියලා අපි Central College කියලා දාන්න පුළුවන්. His first public performance was the drama Kuweni, which he took part in when he was studying in his first year at the University of Visual and Performing Arts. ඒ වාක්‍ය දිග වුණාට කියලා තියෙන දේ සරලයි. මොකද්ද ඒකේ කියලා තියෙන්නේ? පළවෙනිම public performance එක උනේ කුවේනි කියන නාට්‍ය. ඒක කොයි කාලෙද ඔහු සහභාගී වුණේ? විශ්වවිද්‍යාලේ, සෞන්දර්ය විශ්වවිද්‍යාලේ පළවෙනි වසර සිසුවෙකුව සිටියදී. He recalled with pride. ඔහු බොහොම ආඩම්බරයෙන් මතකයට නගාගත්තා. Recalled with pride. His unforgettable performance. ඔහුගේ අමතක නොවන ඉදිරිපත් කිරීම. Unforgettable. At a traditional dance festival in France. He chose his profession. ඔහු ඔහුගේ වෘත්තිය තෝරගත්තේ profession. Since dancing is his passion and also he always likes to learn new things. dancing වලට තියෙන ආසාව, නර්තනයට තියෙන ආසාව වගේම නිරතුරුවම අලුත් දේවල් ඉගෙන ගන්න තියෙන ආසාව නිසාත් ඔහු මේ dancing නර්තන වෘත්තිය තෝරගත්තා. Most importantly, අන්න බලන අවසන් කරන විදිය. dancing master නර්තන ගුරුතුමා කියපු බොහොම ලස්සනම අදහසකින් තමයි මේ ලිපිය අවසන් වෙන්නේ. Most importantly, he said කියලා ඔහුගේ වචන වලින්ම inverted commas ඇතුලේ දානවා. I love to be with children. That's the end of the description about a special teacher in your school. And now you have a very simple and an interesting activity based on a picture. Activity 6. The following is the picture that the examiner gave to Shakti during the interview. දැන් interview එකක් තියෙනවා කියවනේ English language proficiency එක test කරන්න. ඉතින් මේ පින්තූරේ දීලා කියලා තියෙනවා මේ ගැන description එකක් ලියන්න කියලා. What can you see in this picture? We can see many people walking, and some people are even carrying bags. Some are checking the time. Some people are coming out of a shop, and some people are getting off a vehicle, getting onto a bus. We can see one person doing each, but we can assume that there are many people in this picture. තවත් මේවා කරන හුඟ දෙනෙක් මෙතන ඇති කියන අදහස දැනෙනවා මේ පින්තූරය දිහා බලනකොට. What do we have to do here? This is how Shakti began to describe the picture. පටන් ගත්ත විදිහ දීලා තියෙනවා. This is a picture of a busy city. මේක බොහොම කාර්ය බහුල නගරයක පින්තූරයක්. There are කියලා පටන් අරගෙන description එක අපිට continue කරන්න තියෙනවා. There are many people in this city at this time. මේ වෙලාවේ හුඟ දෙනෙක් ඉන්නවා. දුවල පුතාලා ළඟ තියෙන පින්තූරේ හොඳින් බලන්න. They all are in a hurry. හැමෝම ඉන්නේ බොහොම කලබලෙන්.
Some people are going home after work. සමහරු වැඩ ඉවර වෙලා ගෙදර යනවා. පුතාලට පේනවනේ දැන් මේ වගේ අය වැඩ ඉවර වෙලා ගෙදර යන අය. ඒගොල්ලන්ගේ අතේ ඔෆිස් බෑග් එකක් තියෙනවා. One of them is checking the time. දැන් මේ කලබල යන ගමන් වෙලාවත් බලනවා ගෙදර යන්න පරක්කු වෙලාද කියලා. One woman is carrying a bag of vegetables, whereas another woman is eating an ice cream. අපිට දෙන්නෙක් පේනවා. එක්කෙනෙක් බෑග් එකක් අරගෙන යනවා. හුඟක් දුරට vegetables තියනවා වගේ පේනවා. ඒ වගේම තව එක්කෙනෙක් ice cream කනවා. එතකොට ඒක අපි වාක්‍ය දෙකකින් කියන්නේ නැතුව whereas කියන වචනයෙන් සම්බන්ධ කරලා තනි වාක්‍යෙම කිව්වා. A mother and a daughter are coming out of a shop with a bag. You can see a mother and a daughter coming out of a shop. Shop එකෙන් එළියට එනවා බෑග් එකකුත් අරගෙන. Another woman carrying an umbrella is walking towards a shop. ඒ දෙන්න එළියට එනකොට කුඩයක් ඉහළ ගත්ත කෙනෙක් ඒක ඇතුළට යන්න ඒ පැත්තට යනවා. Towards the shop. වෙළඳපොළ දෙසට යනවා. One man is getting off a parked car. එතනත් අපි දෙන්නෙක් ගැන while කියන conjunction එකෙන් සම්බන්ධ කරලා එකම වාක්‍යය ඇතුලේ කියනවා getting off a parked car. පාක් කරපු කාර් එකෙන් බහිනවා. While another person is getting onto a bus. තව එක්කෙනෙක් බස් එකකට නගිනවා. ඒක සම්බන්ධ කරන්නේ නැතුව කෙටි වාක්‍ය දෙකකින් කිව්වත් කමන්නේ. එහෙම නැත්නම් මේක සම්බන්ධ කරලා කියන එකත් එච්චරම අමාරු නෑ. This seems to be an evening. මේක හවසක් වගේ තමයි පේන්නේ. ගෙදර යනවා කියන අදහස හවසක මේ බඩු අරගෙන යන කෙනෙක් ඉන්න හින්දා තමයි වැඩියෙන් හිතෙන්නේ. හැබැයි ඒ වගේම මේක වෙනත් අවස්ථාවක් කියලා හිතලා නිරූපණයක් කියලා හිතලා ලියන්නත් පුළුවන්. හැබැයි ලියන වාක්‍ය හරියටම පැහැදිලිව පින්තූරෙන් පේන දේ හරියටම කියවෙන විදිහට ලියන්න ඕනේ. Activity 7 is a role play. Read aloud the following telephone conversation. අපිට මෙතනින්ම පේනවා මේ තියෙන ටෙලිෆෝන් කන්වර්සේෂන් එකක් කියලා. අපි මේකෙන් පස්සේ කරන්නේ මොකක්ද කියලා බලන්න කලින් ඉස්සෙල්ලා ටෙලිෆෝන් කන්වර්සේෂන් එක කියවලා බලමු. A, B, C. We have 3 people talking here. Let's see what they are talking about. A. Hello. Good afternoon. ABC Company. How can I help you? ආචාරක ලහනවා කම්පැනි එකේ නම කියලා කොහොමද ඔබට උදව් කරන්න පුළුවන්? I am Muralidharan from Gaul. I'm speaking regarding the advertisement published in the Sunday Star. මම කතා කරන්නේ Sunday Star කියන පුවත්පතේ පළවුණු දැන්වීමක් ගැන. Please hold on. I'll put you through to the HR department. ඔහොම පොඩ්ඩක් ඉන්න. Hold on. අපි HR department එකට දාන්න. Human resources මානව සම්පත් සම්බන්ධයෙන් ඒ ආයතනයේ වැඩ කරන department එකට ඒ කොටසට ඔබව සම්බන්ධ කරන්නම්. I'll put you through. දැක්කද ඒක කියපු හැටි. I'll put you through. Please hold on. මම ඔබව වෙනත් කෙනෙකුට සම්බන්ධ කරන්නම් කියන එක කියපු විදිහ ටෙලිෆෝන් එකෙන්. හොඳට පුතාලා මේව මතක තියාගන්න ඕනේ. ටෙලිෆෝන් කන්වර්සේෂන්ස් ලියන්නත් වෙනවා. ඒ වගේම අපිට සාමාන්‍ය ජීවිතේදී මේ විදිහට කතා කරන්නත් සිදු වෙනවා. මතකයිනේ අපේ topic එක. අද unit 4 topic එක let's talk. So you have to learn different phrases to improve the way you talk. Hello, good afternoon. Can I help you? දැන් HR department එකට දැම්මම එතනනුත් ආපහු අහනවා ඔබට
උදව් කරන්න පුළුවන්ද මට? Hello, I'm speaking regarding the advertisement published in the Sunday Star. He's repeating the same thing. I'm interested in working for your company. Interested in working. මම බොහොම කැමති ඔබේ ආයතනයේ වැඩ කරන්න. How can I get an appointment for an interview? Get an appointment. මම කොහොමද නියමිත වෙලාවක් වෙන් කරගන්නේ ඉන්ටර්විව් එකකට? දැන් මේක රැකියාවක් නිසා සම්මුඛ පරීක්ෂණයකට වෙලාවක් වෙන් කරගන්නේ කොහොමද කියලා අහනවා. Sir, we maintain a database of the candidates and based on the qualifications, අපි චුට්ටක් නවත්තමු මේ වාක්‍ය දිග නිසා. කමායකින් ඉස්සෙල්ලා මොකද්ද කියන්නේ බලන්න. maintain a database. අපි පවත්වාගෙන යන ඔබේ සියලු දෙනාගේම දත්ත එකතු කරපු දත්ත කවටාවක් database එකක් වම් පුතාලා ඊට පහසුවෙන් දන්නවා වෙන්න ඕනේ. and based on the qualifications, ඒ කියන්නේ සුදුසුකම් වලට අනුව. Based on the qualifications, we call for interviews. අපි සම්මුඛ පරීක්ෂණ වලට කතා කරනවා. Would you like to submit your details to the database? ඔබ අපේ දත්ත ගබඩාවට ඔබේ දත්ත දෙන්න කැමතිද? Then B asks, is it confidential? ඔබ රහසිගතභාවය සුරකින්නවද මගේ විස්තරවල? Confidential. C says absolutely. ඔව් ඇත්ත වශයෙන්ම, නියත වශයෙන්ම. Absolutely. Sir, may I know your name? බොහොම ආචාරශීලී විදියට what's your name කියන්නේ නැතුව may I know your name ඒ විදියට අහනවා. සිවකුමා මුරලිදරන්. එතකොට අපි සාමාන්‍යයෙන් ස්පෙලිං කියනවා ළඟ නැත්නම් කෙනෙක් ටෙලිෆෝන් එකෙන් අපේ නම කිව්වම හරියට ලියුනේ නැත්නම් කියන අදහසින් අපි නම ස්පෙල් කරන විදිය කියන එක තමයි මේ තියෙන්නේ. I want to apply for the post of assistant accountant. සහකාර ගණකාධිවරයෙක් කියන තනතුරට post එකට මට ඉල්ලුම් කරන්න ඕනේ. Please tell me why you have decided to join our company. Why you have decided? ඔබ ඇයි අපේ ආයතනයට සම්බන්ධ වෙන තීරණය කරේ? ඒකත් අනිවාර්යයෙන්ම රැකියාවකදී අහන ප්‍රශ්නයක්. ABC is a reputed company. මේක ඊටාම හොඳ නමක් දිනාගත්ත කීර්තිමත් ආයතනයක්. My qualification match the requirements given in the advertisement. Match the requirements. මගේ සුදුසුකම් වෙළඳ දැන්වීමේ සඳහන් වෙන අවශ්‍යතාවලට එකිනෙකට හොඳින් ගැලපෙනවා. If I am selected, මාව තෝරාගත්තොත්, I think I can be an asset to the company. මට ඔබගේ ආයතනයට asset එකක් වෙන්න පුළුවන්. බොහොම සම්පතක් වෙන්න පුළුවන්. To the company given my qualifications and experience. මොන හේතු නිසාද? මගේ සුදුසුකම් සහ අත්දැකීම් නිසා. I think I can be an asset කියලා කියනකොට අපි දන්නවා සාමාන්‍යයෙන් අපි ආයතනයක asset එකක් වත්කමක් කියන්නේ අපිට දකින්න තියෙන දේවල්. හැබැයි මානව සම්පත, ඒ කියන්නේ ආයතනයක වැඩ කරන අයත් ඒ ආයතනයේ වත්කමක් විදිහට දකින නිසා තමයි මේ කතා කරන පුද්ගලයා කියන්නේ I can be an asset to the company given my qualifications and experience කියලා. මේ given කියන්නේ මෙන්න මේ හේතු දෙක නිසා කියන අදහසට ප්‍රකාශ කරන තවත් විදිහක්. C asks, can you please tell me the highest educational qualification you possess? Highest educational qualification. ඉහළම අධ්‍යාපනික සුදුසුකම you possess. ඔබට තියෙන. I am an undergraduate of the University of Ruhana. මම රුහුණු විශ්වවිද්‍යාලයේ උපාධි අපේක්ෂකයෙක්. This is my final year in Bachelor of Commerce. මගේ අවසාන වසර වාණිජ වේදී උපාධියේ. Sir, any professional qualifications? ඔබට වෘත්තීය සුදුසුකම් තිබෙනවාද?
මොකද යුනිවර්සිටි ඩිග්‍රී එකක් විශ්වවිද්‍යාල උපාධියක් කියන්නේ අධ්‍යාපන සුදුසුකමක්. රැකියාවකදී වෘත්තීය සුදුසුකමක් තියෙනවද කියලාත් බලනවා. Well, I'm following the advanced certificate in accounting step 2. I got through step 2 තමයි දැන්ට කරන්නේ. මම මේ වෙනකොට pass වෙලා තියෙනවා step 1 with 2 distinctions and 1 credit pass. Then she says, that's fine, sir. Oh, එහෙමනම් ඒක හොඳයි. Can you please give me your contact number, email address and your permanent address? ඒක සාමාන්‍යයෙන් අපි අනිවාර්යෙන්ම අහනවා contact details කියලා අපි කියන්නේ. මොකද අපි සම්මුඛ පරීක්ෂණයකට තෝරාගත්තොත් කොහොමද ඔබව සම්බන්ධ කරගන්නේ කියන ප්‍රශ්නය අහන්නේ ඒක අවශ්‍ය වෙන නිසා. You can contact me on කියලා අපි නම්බර් එකකුයි ඊමේල් එකකුයි මේ B කියන පුද්ගලයා දෙනවා. C again asks, can you please spell it for me, sir? අපි ඉස්සෙල්ලත් කිව්වා ඒ ස්පෙලිං කියන්නේ ටෙලිෆෝන් එකකින් එහා පැත්තට හරියටම ඇහුනේ නැත්නම් අපි කියන දේ සහ ඊටාම සුළු වෙනස් වීමකින් ඊමේල් ඇඩ්‍රස් එකක් වගේ දෙයක් වැඩ කරන්නේ නැති වෙන්නත් පුළුවන්. නිසා ඒක ස්පෙල් කරලා murali@gmail.com and my postal address is කියලා address එකක් දීලා ඊට පස්සේ C අන්තිමට ඉවර කරන විදිහ බලන්න. Thank you, sir. I have entered the details into the database. If you are selected for an interview, ඔබ සම්මුඛ පරීක්ෂණයකට තෝරා ගැනුණොත් we will let you know. අපි ඔබට දන්වනවා in advance. කලින් ඒ දිනයට කලින්. You are expected to bring the originals of your certificates. ඔබ ගේන්න ඕනේ මොනවද? ඔබේ සහතිකවල මුල් පිටපත් originals. photocopies උත් එක්ක ඡායා පිටපත් සමග. Thank you. I expect a favorable reply. Favorable reply. මම බලාපොරොත්තු වෙනවා බොහොම සුබදායි පිළිතුරක්. Thank you for calling, sir. Have a nice day. ඒකත් ලස්සන විදිහකට ඉවර කරනවා ඔබට සුබ දවසක් කියලා. I hope you remember what we discussed here. We need them for the activities we are going to do after this. But before the activities, let's have a look at something very important. These are the phrases you have to remember from the telephone conversation. Let's read them once more before we do any other activity. Hello, good afternoon. How can I help you? Please hold on. එක්කෙනෙක් කියපු utterances ටිකක් ටෙලිෆෝන් එකේ පාවිච්චි කරපු phrases ටිකක් තමයි අනිත් කෙනා පාවිච්චි කරපු ඒවා ටිකක් තමයි මෙතන තියෙන්නේ. Can I help you? May I know your name? That's fine, sir. Thank you, sir. Thank you for calling, sir. Have a nice day. Activity 8. Design a data collection form for the database the company maintains. Get into groups of 4. While 3 group members are role-playing the dialogue, the reporter should fill the form by listening to them. දැන් මේ කනන්දුවල පුතාල කිහිප දෙනෙක් එකතු වෙලා කරන්න ඕන ස්පීකින් ඇක්ටිවිටි එකක් ඉස්සෙල්ලාම ඒ කියන්නේ ප්‍රශ්න අහනවා එක්කෙනෙක් අනිත් කෙනා උත්තර දෙනවා රිපෝර්ට් තමයි ලියන්නේ. ඉතින් මේකේ ලියන දේවල් මොනවද කියලා මෙතනින් අපිට හිතා ගන්න පුළුවන්. ඉනිෂියල්ස් කියන්නේ අපි අපේ පළවෙනි නම් වල අකුරුත් එක්ක ලියන surname එක ලියන විදිහ name with initials. පළවෙනි නම first name, name of the best friend, හොඳම යාළුවාගේ නමයි. appearance කියන්නේ සාමාන්‍ය බාහිර පෙනුම, qualities කියන්නේ ගතිගුණ, ඒ වගේම පන්තිය. hobby විනෝදාංශ, preference වඩාත් කැමති දේවල්, ඒවට reasons හේතු, ඒ වගේම ambition එක. මේක කරන්න ඕනේ
එකතු වෙලා යාළුවෝ කතා කරන ගමන්. Activity 9. Read the conversation and answer the questions. Who are the three characters A, B, C? අපි දැක්කා B කියන්නේ කවුද? අනිවාර්යෙන්ම මුරලිතරන්. මේ කෝල් එක දීපු කෙනා ජොබ් එකට ඇප්ලයි කරන කෙනා. ඉස්සෙල්ලම A කියලා උත්තර දුන්නේ ඒ ටෙලිෆෝන් ඔපරේටර් කෙනෙක් නැත්නම් රිසෙප්ෂනිස්ට් කෙනෙක් වෙන්න ඕනේ. එතකොට C කියලා අපි දන්නවා එයා HR ඩිපාර්ට්මන්ට් එකට දැම්මට පස්සේ ඒකෙන් උත්තර දුන්න කෙනා තමයි C. So let's write that. B. Muralidharan, job applicant. And then you have C, an officer. From the HR department. HR. Next question. What is the post that Mr. Muralidharan is applying for? Assistant accountant. What are the professional qualifications that he possesses? Professional qualifications: advanced certificate in accounting, step 1. We saw it here. Any professional qualifications? I am following the advanced certificate in accounting. That's where you saw his professional qualification. වෘත්තීය සුදුසුකම. What is the use of maintaining a database? ඒක දුවල පුතාලට පොඩ්ඩක් හිතලා ලියන්න පුළුවන් උත්තරයක්. දැන් මේ ඇප්ලයි කරන අයගේ දත්ත ගොඩාක් එකට ලැබෙනවා. ඉතින් ඒවා තැන් තැන් වල තිබුණොත් නැවත හොයාගන්න අමාරු වෙනවා. So we can write to find the suitable applicants fast. ඉතා වේගවත්ව සුදුසු කවුද මේ ඇප්ලයි කරපු අයගෙන් කියලා හොයාගන්න. ඒක සාමාන්‍යයෙන් සරල උත්තරයක් හැටියට ගන්න පුළුවන්. Will Mr. Muralidharan get a chance to face the interview? Support your answer. Mr. Muralidharanට පුළුවන් වෙයිද මේ ඉන්ටර්විව් එකට සම්බන්ධ වෙන්න? ඒකට උත්තරේ අපි නිකන් yes no කියලා බෑ, හේතුවකුත් ලියන්න තියෙනවා. Support your answer කියලා තියෙනවානේ. මට නම් හිතෙන විදියට මුරලිදරන් සුදුසුයි මේ පෝස්ට් එකට. මොකද එයාගේ අධ්‍යාපනික සුදුසුකමත් ඉවර වෙන්න බොහොම ළඟයි. Final year student at University of Ruhuna. ඒ වගේම ඉගෙන ගන්න Bachelor of Commerce degree එකක්. වාණිජ්‍යවේදී උපාධියක් තමයි ඉගෙන ගන්න. එතකොට ඒ වගේම professional qualification එකකුත් තියෙනවා. තවමත් කරගෙන යනවා. ඒ අනුව ඒ කෙනා මේ රැකියාවට ගැලපෙනවා කියලා කියන්න පුළුවන්. Shall we write it in a short way? අපි කෙටියෙන් ඒ උත්තරේ ලියමු.
Yes. He will get a chance because he has got the required, or he possesses the required qualification. And he also says required qualifications and experiences. මෙතන අපිට qualifications පැහැදිලිව තියෙන හින්දා අපිට කියන්න පුළුවන් මේ සුදුසුකම් තියෙන හින්දා ඔහුව සම්මුඛ පරීක්ෂණයකට කැඳවයි කියලා. තෝරා ගනීද නැද්ද කියන එක ආයතනය අනුව වෙනස් වෙනවා. What is activity 10? Read the following conversation. Identify the function of the underlined phrases. Expand. මොකක්ද මේ expand කියන්නේ? දික් කරලා වැඩි කරලා කරන්න කියන එක ලියන්න කියන එකනේ. And write them in your writing book. Follow the example. I love to play cricket කියලා A කියනවා. B කියනවා so do I කියලා. ඒ so do I කියන්නේ මොකද්ද? I love to play cricket too කියන එක. දැන් පුතාලට ඇත්තටම කතා කරනකොටත් මං හැමතිස්සෙම කියනවා වගේ පේපර් එකක එක්සෑම් පේපර් එකක ඩයලොග් එකක් ටෙලිෆෝන් කොන්වර්සේෂන් එකක් ලියන අවස්ථාවලදී මේ විදිහට ප්‍රකාශ කිරීම අවශ්‍ය වෙනවා. Why do you need it? Because you have to reduce repetitive use of certain words and sentences. නිතරම එකම වචනය එකම වාක්‍ය රටාව ලියන එක අඩු කරන්න ඕනේ. එතකොට තමයි ඒ ලියන දේ එහෙම නැත්නම් කතා කරන දේ ලස්සන වෙන්නේත් අර ස්වභාවික විදියට කතා කරනවා කියන්නේ natural speech වෙන්නේ. දැන් අපි I love to play cricket කියලා කෙනෙක් කිව්වහම I love to play cricket too කියනකොට එතන අර නැවත ප්‍රකාශ කිරීම වැඩි නිසා තමයි so do I කියන්නේ. Did you watch the cricket match between Sri Lanka and South Africa last night? No, I didn't. කියන්නේ මොකද්ද? I had some work to do at home. No, I didn't. කියන එකේ අදහස I didn't watch the match. Next one. Sri Lanka won the match. අපි ජයග්‍රහණය කරා රට and I am so happy about their performance. ඔවුන් ක්‍රීඩා විලාසය ඔවුන්ගේ ක්‍රීඩා විලාසය ගැන ඒ ක්‍රීඩා කරපු ආකාරය ගැන මම හුඟක් සතුටුයි. Really? So am I. So am I. එතකොට I am also happy about their performance. So am I. ඊට ඉදිරියෙන් තියපු එක අනුව තමයි අපි ඒකේ තේරුම හිතන්නේ. So am I කියන්නේ I am also happy about their performance. No, I haven't. ඒ මොකක්ද ඒ උත්තරය දෙන්නේ මෙන්න මේ ප්‍රශ්නෙට. By the way, have you done the homework? Homework ගෙදර වැඩ කළාද? ඒකට no I haven't කියනවා කියන්නේ මොකක්ද? ඉස්සෙල්ලා අප එකට අනුව මේකේ තේරුම තමයි I have not done my homework.
ඒක නම් එච්චර හොඳ නෑ නේද? ක්‍රිකට් මැච් එකක් බල ඉඳලා homework කරලත් නෑ. Then you must do it before the teacher comes. එහෙනම් teacher එන්නේ ඉස්සෙල්ලා මේක කරන්න ඕනේ. මොකද ටීචර්ට දෙන්න බෑනේ අර excuse එක ක්‍රිකට් මැච් එක බලලා homework කරන්න බැරි වුණා කියලා. එතකොට B මොකද්ද කියන්නේ? I have to. ඊට ඉස්සෙල්ලා තිබුණේ homework කරන්න කියන එක නිසා අපි දන්නවා I have to කියන්නේ මෙතන I have to කියලා ඉවර කරාට එතන expand කරලා ලියනකොට මොකද්ද ලියන්නේ? I have to do my homework. Before the teacher comes. What do we have to do in activity 11? Let's read this first. Shakti says, "Look, Shashika, I have bought a new camera." Then Shashika says, "Wow, it's so cool. How much did you pay for it?" Then Shakti හොඳ කැමරා එකක් අරගෙන ඉන්නකොට Shashika කියනවා, "It's so cool කියන්නේ අපි හුඟක් ආස වෙච්ච දෙයකට හරිම ලස්සනයි. ඒකේ හුඟක් දේවල් කරන්න පුළුවන්. ඒ නිසා." එතකොට ඊළඟට අහන ප්‍රශ්නේ තමයි මෙච්චර හොඳ එක ගාණ කීයද? Shakti says, "It cost me an arm and a leg for it." ඒ කියන්නේ ගාණ කිව්වේ නැති වුණාට එකෙන් අදහස් වෙන්නේ මොකද්ද? ඒක ඊටාම මිල අධිකයි කියන එක. මොනවද අපි ඒ වගේ වට කියන්නේ? The underlined phrase is an idiom. ඒවට අපි කියනවා idioms කියලා. It means that Shakti's new camera was very expensive. ඊටාම මිල අධිකයි කියන එක තමයි ඒකෙන් අදහස් වුනේ. Find the meanings of the idioms in column A from column B. මෙන්න idiom එක මෙන්න තේරුම. දැන් අපි match කරලා බලමු. Let the cat out of the bag. බලලා මල්ලෙන් එළියට පනිනවා කියලා අපි සිංහල භාෂාවෙත් පාවිච්චි කරන්නේ ඒක. To share information that was previously concealed. අපි හංගවගෙන හිටපු වහගෙන හිටපු රහසක් හැටියට තබාගෙන හිටපු දෙයක් එකපාරටම එලි කරොත් අන්න ඒකට කියනවා let the cat out of the bag කියලා. Once in a blue moon කියන්නේ ඊටාම ඉඳ හිට කියන එක. Happens very rarely. ඒ වගේම අපිට තව ඊටාමත්ම ලේසි එකක් තියෙනවා මෙතන. Sit on the fence. අපි වැට උඩ ඉන්නවා කියන්නේ තීරණයක් ගන්න බැරුව. Where is the meaning? When someone doesn't want to choose or make a decision. කෙනෙක් තීරණයක් ගන්න අකමැත්තෙන් ඉන්නවා නම්. තීරණය ගන්න බැරුව ඉන්නවා නම්. Then you can have cock and a bull story. Then it's an unbelievable. විශ්වාස කරන්න බැරි විදිය කතාවකට එහෙම කියනවා. See eye to eye. Two or more people agree to something. Head over heels completely in love. Then මේ idioms ගැන අපි චුට්ටක් තව බලමු. An idiom is a phrase or expression that has a meaning that in most cases cannot be deduced directly from the individual word. ඒ කියන්නේ directly from the individual word. කෙලින්ම වචනයෙන් විතරක් තේරුම ගන්න බෑ in most cases. වැඩිම අවස්ථාවල. How are they different from proverbs? කියන්නේ ප්‍රස්තාව පෙරළු වගේ දේවල් වලින් කොහොමද මේ idioms වෙනස් වෙන්නේ? Proverbs are well known sayings. ප්‍රස්තාව පෙරළු කියන්නේ අපි හැමෝම හොඳින්ම දන්න දෙයක්. Stating a general truth or advice. සාමාන්‍ය සත්‍යයක් හෝ අවවාදයක් තියෙන ඇතුළත් වෙන එකක් තමයි ප්‍රස්තාව පෙරළක් proverb එකක් කියන්නේ. For example, a picture is worth 1,000 words.
is a general truth. පින්තූරයක් වචන 1000ක් තරම් වටිනවා කියන එක මොකද්ද? ඒක general truth එකක්. ඒක සත්‍යයක්. However, the idiom piece of cake අපි කියන්නේ යමක් හරි පහසුවෙන් කරන්න පුළුවන් වුණාම it was like a piece of cake කියලා. එතකොට ඒ වගේ එකක් එහෙම තේරුමක් තියෙන එකක් නෙවෙයි. is neither a general truth nor an advice. ඒක එහෙම විශේෂ සත්‍යයකුත් නෙමෙයි, අවවාදයකුත් නෙමෙයි. ඒ වගේ එකකට තමයි අපි idiom එකක් කියලා කියන්නේ. We have a few more examples here. Back against the wall. ඒ කියන්නේ be in a difficult situation from where escape is difficult. ඒ කියන්නේ බේරෙන්න බැරි තරම් අමාරු අවස්ථාවක ඉන්නවා කියන එක. Upset someone's apple cart. You do something that causes a plan to go wrong. ඔබ යමක් කරනවා තව කෙනෙක් බොහොම ලස්සනට සැලසුම් කරගෙන හිටපු දෙයක් අවුල් වෙලා යන විදිහට. Don't do it. Keep someone at arm's length. අපි සිංහල භාෂාවෙනුත් ව්‍යවහාර කරනවා මේ අතේ දුරෙන් තියාගන්න කියලා. ඒක එච්චරම කරුණාවෙන් කියන කතාවක් නෙමෙයි. හැබැයි මොකක්ද ඒකේ තේරුම? You avoid becoming friendly with them. කෙනෙක් එක්ක වැඩියම යහළු වෙන්න, ලං වෙන්න, දේවල් ෂෙයා කරගන්න කැමති නැත්තම් අපි එහෙම කියන්නේ. Barking up the wrong tree. Trying to do something in a way that will not work. යමක් කරන්න හදනවා ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැති වෙන විදිහකට. අපි idiom එකක් වාක්‍යයකට දාලා බලමු. Getting fired turned out to be a blessing in disguise. අපි කියන්නේ රස්සාවකින් අස් කරනවා කියන එකට fired කියලානේ. Blessing in disguise. ඒකත් අපි සිංහල භාෂාවෙත් පාවිච්චි කරනවා. දුවල පුතාලට මතක් වුණා නේද මොකද්ද කියලා? විශ්වලාගත් ආශිර්වාදයක්. Losing the job turned out to be a good thing. කියන එක තමයි එතන අදහස. My sister got the best of both worlds. Best of both worlds. පොඩ්ඩක් වචනෙනුත් තේරුම් ගන්න පුළුවන් ගතියක් ඒකේ තියෙනවා. මම ඉස්සෙල්ලා තේරුම කියනකොට කිව්වේ in most cases. වැඩි අවස්ථාවලදී මේ idiom එකේ වචනකින් කිසිම තේරුමක් ගන්න අමාරුයි. හැබැයි යම් අවස්ථාවක යම් අදහසක් ගන්න පුළුවන්. She received benefits from both of her current situations and opportunities. එයාට ප්‍රතිලාභ ලැබුණා මේ අවස්ථාවේ තියෙන අවස්ථා current situations කියන්නේ වර්තමානයේ අවස්ථාවලිනුයි ඒ වගේම and opportunities situations and opportunities දෙපැත්තකින් තමුන්ට වාසියක් ලැබුණා. best of both worlds. හැම පැත්තෙන්ම දෙපැත්තෙන්ම වඩාම හොඳ දේ ලැබුණා කියන එක. So having discussed what idioms are, let's move on to our next activity. We have to read a dialogue. Activity 12 is a dialogue. We have Gayan and Viknesh in this dialogue. Let's see what they are talking about and how they are talking about. මොනවද කතා කරන්නේ? කොයි විදිහටද කතා කරන්නේ කියලා අපි බලමු. Gayan is asking a question. How long have you been preparing for your campaign, Vignesh? Vignesh ගෙන් අහනවා කැම්පේන් එකට කොච්චර කාලයක් තිස්සේ ලෑස්ති වෙවි හිටියද? How long have you been preparing? කියන්නේ මොකද්ද? How long කොච්චර කාලයක් තිස්සේ ලෑස්ති වෙමින් සිටියද කියලා. Vignesh කියනවා by the end of this month it will be 1 year. මේ මාසේ අවසානය වෙනකොට අවුරුද්දක් වෙනවා මේ කැම්පේන් එකට ලෑස්ති වෙලා. ඒ කියන්නේ යම්කිසි ප්‍රචාරණ කටයුත්තක්. Then Gayan is asking 1 year? And do you think you will have launched it by the end of June? ඒ මොකක්ද ඇහුවේ? Will have launched. එතන පුතාලට පේනවා ඒ වචන ටික බෝල්ඩ් ටයිප් එකකින් තියෙනවා. will have එක past participle එකක්. launch කියන verb එකේ past participle එක launched. it by the end of June. ජූනි මාසේ අවසාන වෙන විට ඔයා හිතනවද? Do you think that you will have
launched it. ජූනි මාසයේ අග වන විට මේක එළි දක්වලා තියෙයිද කියන එක තමයි ඒකේ අදහස. I hope so. I suppose we will have made all the posters and videos by then. I suppose මම හිතනවා තවත් ඒ වගේම බෝල් ටයිප් එකෙන් තියෙනවා will have made කියලා. will have past participle. ඒ කියන්නේ අපි posters උයි videos උයි ඒ වෙන විට by then හදලා තියෙයි කියන එක. Then Gayan is asking, why has it taken you so long? ඇයි ඔයාට මේකට මෙච්චර කාලයක් ගත වුණේ? Then Vignesh says, we needed a lot of data to support our arguments. අපිට හුඟක් කරුණු තොරතුරු අවශ්‍ය වුණා අපේ ආගියුමන්ට් එකට අපි ඉදිරිපත් කරන්න යන කාරණාවට සපෝට් කරන උදව් කරන දේවල් හොයාගන්න. And we'll have to sort them out, but we'll have finished it by the end of June. දැන් මේ එකතු කරගත්ත කරුණු ටික හරියට වෙන් කරගෙන සකස් කරගන්න යම් කිසි කාලයක් ගත වුණාට we'll have finished කියන්නේ මොකද්ද? ජූනි මාසයේ අවසාන වන විට end of June ඉවර වෙලා තියෙයි. will කියන්නේ අපි දන්නවා contracted form එක we will කියන එකේ. එතකොට මෙතනත් අර ඉස්සෙල්ලා තිබුණ will have එකයි past participle එකයි තියෙනවා. I wish you all good luck, Vignesh, and I hope that before your campaign ends, the public transport in our city will have changed for the better. එතකොට ගයාන් කියනවා මම ඔයාට සුබ පතනවා. ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා ඔයාගේ ඔය ප්‍රචාරණ කටයුතු ටික ඒ වගේම මෙතන හැටියට නම් මේ අපි public transport ගැන කරන යම් කිසි බොහොම වැදගත් ක්‍රියාවක් ඒක ඉවර වෙන විට අපේ සිටි එකේ අපේ නගරයේ පොදු ප්‍රවාහන සේවය වෙනස් වෙලා තියෙයි හොඳ අතට කියන එක. එතකොට විග්නේෂ් කරන්නේ පොදු ප්‍රවාහන සේවය සම්බන්ධයෙන් දැනුවත් කරන යම් කිසි වැඩපිළිවෙලක්. එතකොට will have changed කියන්නේ ඒ වන විට වෙනස් වෙලා තියෙයි කියන එක. Fill in the missing utterances using the future perfect tense. දැන් අපි දැක්කා future perfect tense එක තමයි අපි අර වැඩියෙන් කතා කරපු utterances වල එහෙම නැත්නම් ඒ කතා කරපු දේවල් වල තිබුණ විදිහ කියලා. ඒ වාක්‍ය රටාව. මේ තුනත් ලියලම අපි තව චුට්ටක් මතක් කරගමු මේ perfect tenses කියන එකයි ඊට පස්සේ future perfect tense කියන එකයි. දැන් මෙතන building එකක් ගැන හිතන අපි හිතනවා engineer කෙනෙක් වෙන්න පුළුවන්, architect කෙනෙක් වෙන්න පුළුවන්. අපිට හුඟක් දුරට පේන්නේ මේ engineer කෙනෙක් කියලා. අපි ඒක ලියමු. I will have built the building by the end of next year. What is he thinking? He's looking at a car. කාර් එකක් දිහා බලාගෙන හිතනවා ඇත්තේ මේ කාර් එක මම මිලදී ගන්න ඕනේ කියලා. අපි future perfect එකෙන් කියනවා නම් මේ වන විට මිලදීගෙන තියෙයි කියන අදහසින් අපි ලියමු එකක්. I will have bought a car by the end of this year. යම්කිසි කාලයකට පෙර අනාගතයේ යම්කිසි කාලයකට පෙර. What is he doing? You can see that he is having his dinner. අපිට මේක dinner ගන්නවා කියලා හිතුවොත් අපිට ලියන්න පුළුවන් I will have finished
my dinner before 9 p.m. කියලා ඉවර කරන්න පුළුවන්. Let's revise perfect tenses before doing some more examples. Perfect tenses. We have present, past and future. When you use the present perfect tense, we use either has or have with a past participle form of the verb. Then we have had with the past participle. For past perfect. And for future perfect, as we saw in our examples, අපි දැන් කියවපු examples වලත් තිබුණ විදිහට will එක have එනවා, ඒ එක්කම එනවා past participle. බලන්න. දුවල පුතාලට මතක තියාගන්න ලේසි දෙයක් මෙතන තියෙන්නේ. ඕනම perfect tense එකක had, has, have. has හරි had හරි have හරි තියෙනවා කාලය අනුව එක වෙනස් වෙනවා. ඒ වගේම හැම විටම පාවිච්චි කරන්නේ past participle form of the verb. Let's look at some examples. අපි පටන් ගත්තොත් present perfect එකෙන් අපි දන්නවා I have completed my homework කියන්න පුළුවන්. have completed මම මේ දැන් ඉවර කරා මගේ homework. අපි යම් වෙලාවක පටන් අරගෙන මේ වන විට ඉවර කරලා තියෙනවා. had ඒ කියන්නේ past perfect එකෙන් example එකක් ලිව්වොත් යම් කිසි එක් අතීත ක්‍රියාවකට පෙර සිදු වූ තවත් අතීත ක්‍රියාවක්. එක් අතීත ක්‍රියාවකට පෙර සිදු වූ තවත් අතීත ක්‍රියාවක්. She had left the party before I went there. Before I went to it කියන්න පුළුවන් පාටි එකට. ඒ කියන්නේ had left. මම එතනට යන්න ඉස්සෙල්ලා එයා පාටි එකෙන් ගිහිල්ලා had left. We read quite a few examples for future perfect. The future perfect tense. We use will have and done to say that something will have already be finished by a certain point of time in the future as used in the situation in activity 12. මෙන්න මේ certain point of time in the future කියන එක හුඟක් වැදගත් වෙනවා. අනාගතයේ යම් කිසි දීලා තියෙන වෙලාවක්. දැන් අපි මේක පැහැදිලිවම දකිනවා. ඔයගොල්ලන්ගේ ටෙක්ස්ට් බුක් එකේ දීලා තියෙනවා මේ ඩයග්‍රෑම් එක. මේ present now කියලා ගත්තොත් මේ අනාගත කාලය කියලා ගත්තොත් මෙන්න මේ කාලය ඇතුළත මේ දීලා තියෙන කාලයට එහෙම නැත්නම් වෙලාවට හෝ දවසට පෙර ඉවර වෙන ක්‍රියාවක් කියන එක තමයි මේකෙන් පැහැදිලි වෙන්නේ. Now write 5 sentences about your hopes and aspirations using the above tense. අපිට hopes and aspirations කියනකොට future perfect tense එකෙන් ලියුවොත් ඒක හුඟක් වටිනවා. මොකද යම් කිසි දෙයක් කරන්න ඉන්නවා කියලා විතරක්ම නෙවෙයි future perfect tense එකෙන් කියන්නේ. මෙන්න මේ වන විට යම් කිසි දෙයක් කරලා ඉවර වෙයි කියන එක. ඒ නිසා අපි බලමු මොකද්ද මේ example එක කියලා බලලා ඉවර වෙලා තවත් examples දිහා. I will have sat. Will have sat. මම O level examination එක will have sat the O level examination කියන්නේ
O level exam එක කරලා ඉවර වෙලා තියෙයි by the end of December next year. ලබන අවුරුද්දේ දෙසැම්බර් මාසය වන විට you all are in grade 10 and next year you will be in grade 11. By the end of next December you will have sat the O level examination. Number 1, I will have decided my A-level subjects before schools start after O-level examinations. O-level විභාග ඉවර වෙලා යම් කාලයක් තියෙනවා A-level classes පටන් ගන්න. අන්න ඒ කාලයට පෙර මම I will have decided කියන්නේ මම තීරණය කරලා තියෙයි මගේ උසස් පෙළ විෂයන් A-level subjects මොනවද කියලා. I will have completed my school years by the end of දැන් පුතාලා ඉන්න grade එකේ අවුරුද්ද 90 A level කරන අවුරුද්ද බලලා ඒක ලියලා දාන්න පුළුවන්. ඒ අවුරුද්දේ අවසානය වන විට මගේ පාසල් කාලය ඉවර වෙලා තියෙයි. I will have completed. මගේ පාසල් කාලය සම්පූර්ණ වෙලා තියෙයි. Number 3. I will have left the country before the first semester of my degree program starts. අපි හිතමු කවුරු හරි විදේශ රටක විශ්වවිද්‍යාලයකට යන්න ඉන්න කෙනෙක් කියනවා කියලා මෙහෙම දෙයක් යම්කිසි උපාධියක විෂයන් ඉගෙනවීම පටන් ගන්න පළවෙනි සෙමිස්ටර් එකට ඉස්සෙල්ලා I will have left the country කියන්නේ මම මේ රටින් ගිහිල්ලා තියෙයි. I will have obtained a university degree by the end of 20 කියලා අපිට 2000 කීයද කියලා එතන දාන්න පුළුවන්. දැන් පුතාලා විශ්වවිද්‍යාලයකට ගිහිල්ලා උපාධියක් ගන්න යන අවුරුදු ගණන් හදලා බලලා එන්නේ ඒ අවුරුද්ද දාලා දාන්න පුළුවන්. I will have obtained a university degree. මම මෙන්න මේ වන විට මේ අවුරුද්දේ අවසානය වන විට විශ්වවිද්‍යාල උපාධියක් ලබාගෙන තියෙයි. I will have met many friends by the time I finish my school years. මගේ පාසල් කාලය අවසාන වන විට මම හුඟක් යාළුවෝ හම්බ වෙලා තියෙයි. මට හම්බ වෙලා තියෙයි කියන එක තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. Now you have a different kind of an activity. That's activity 14. Read aloud the groups of words given below, paying special attention to the letters in red. පුතාලට පේනමනේ සමහරක් අකුරු රතු පාටින් දීලා තිනවා. අපි බලමු ඇයි කියලා. Pick the words in which the letters in red are silent. Words in which the letters in red are silent. මේ වචනවල රතු පාටින් දීලා තියෙන අකුර silent. ඒ කියන්නේ pronounce කරන්නේ නැත්නම් අන්න ඒ වචන තෝරගන්න කියලා තියෙනවා. Not pronounced. අකුර තියෙනවා ශබ්ද කරන්නේ නැහැ වචනේ ඇතුලේ. Complete the grid silent letters given in the workbook. Unit 4 activity 10. අපි workbook එක කරන වෙලාවට ඒක කරමු. දැනට අපි මෙතනින් හඳුනාගෙන තියමු මේ ලියලා තියෙන රතු පාට අකුරු වලින් ශබ්ද වෙන්නේ නැති අකුරු මොනවද කියලා මේ වචනවල. First you have this set castle. එතකොට T එක pronounce වෙන්නේ නැහැ. එතකොට අපිට ඒ වචනය ගන්න පුළුවන් silent letter එකක් තියෙන වචනයක් හැටියට. sachet. මෙතනත් T තිබුණට අපි sachet කියලා කියන නිසා T එක silent. bright කියනකොට T එක ශබ්ද වෙනවා. එතකොට අපිට මේකට අදාළ වෙන්නේ නැහැ. soften. soft කිව්වට අපි T එක ශබ්ද කරාට soften කියනකොට T එක ශබ්ද වෙන්නේ නැහැ. attitude. එතන පැහැදිලිවම T ශබ්දය එනවා. robot කියනකොටත් T ශබ්දය silent වෙන්නේ නැහැ. T අකුරෙන් එන ට කියන ශබ්දය silent වෙන්නේ නැහැ එතන. walk ල sound එක L අකුරෙන් එන ඒක silent. yield කියනකොට අපි L එක ශබ්ද කරනවා. එතකොට මෙතෙන්ට අයිති වෙන්නේ නැහැ.
could කියනකොට ආපහු පුතාලා දන්නවා L එක silent. අපි L එක ශබ්ද වෙන්න දෙන්නේ නැහැ could වලදී. failure කියනකොට පැහැදිලිවම ල sound එක තියෙන හින්දා ඒක අයිති වෙන්නේ නැහැ මෙතනට. solemn කියනකොටත් පැහැදිලිවම L අකුර ශබ්ද වෙනවා. behalf අන්න තවත් තැනක් ල sound එක මෙතන ශබ්ද වෙන්නේ නැති. couple කියනකොට ප sound එක p අකුරෙන් ශබ්ද වෙනවා පැහැදිලිවම. pneumonia කියනකොට අපි දන්නවා මේ පටන් ගන්න තැන තියෙන p අකුර silent pneumonia. එතකොට මේක අපිට මේකට අදාළ වචනයක්. a word with a silent letter. cupboard කියනකොට ප sound එක පැහැදිලිව ඇහෙන්නේ නැහැ. cupboard ප sound එක ඇහෙන්නේ නැහැ. මේකත් ගන්න පුළුවන්. hypnotize කියනකොට නම් ප sound එක හොඳටම ඇහෙනවා. receipt කියනකොටත් ප sound එක silent. ට sound එක විතරයි ඇහෙන්නේ. honor අන්න තවත් අවස්ථාවක්. initial sound ඒ කියන්නේ පටන් ගන්න ශබ්දය වෙනස් පටන් ගන්න අකුරට වඩා. අපි හ sound එක silent මෙතන honor කියලා තමයි කියන්නේ. rehearsal කියනකොට නම් හ ශබ්දයේ එච් අකුරෙන් එන හොඳින්ම ශබ්ද වෙනවා. exhibition කියනකොටත් හ කියලා ශබ්දයක් ඇහෙන්නේ නැහැ එච් අකුරක් තිබුණට. behalf කියනකොට හොඳටම හ sound එක එනවා. halt කියනකොටත් එනවා. not again another instance where the initial sound and the initial letter is different. You have k sound, the letter is there but the k sound is not pronounced. It's pronounced as not. So we can underline this, but when you say kite, the k sound is pronounced. Again, when you say knowledge, k sound is not pronounced. Knowledge. Skate, this is heard very well. Risk, again the k sound is heard very well. Knife, another word. K-in තියෙනකොට පුතාලා දැන් අවස්ථා කිහිපයකදීම දැක්කා ක sound එකක් එන්නේ නැහැ K තිබුණට. foreign අපි දන්නවා මෙතන G අකුර silent. ignorance කියනකොට හොඳටම ග sound එක ඇහෙනවා. again something like foreign. campaign, another silent letter. guard, not silent. When you say argument, also there is no silent letter. Now let's move on to a fun activity because that's going to be the last activity in this unit. Tongue twisters. පුතාට මතකයි අපි tongue twisters කරා මිට කලින් unit එකකත් අපේ pronunciation ශබ්ද කරන ආකාරය දියුණු කරගන්න කරන activity එකක් තමයි මේක. අපි එතනදී කතා කරා මේක speech therapy එකක් හැටියට පාවිච්චි කරනවා. pronunciation වැඩි දියුණු කරන්න පාවිච්චි කරනවා. අපි තේරුම ගැන නෙවෙයි මෙතන හිතන්නේ ඒ යම් කිසි ශබ්දයක් නැවත නැවත උච්චාරණය කිරීම තුළින් ඒ ශබ්ද කිරීමේ හුරුව ඇති කර ගැනීම. Let's practice this together. Are you ready? Tongue twisters. Greek grapes, Greek grapes, Greek grapes. There those 1,000 thinkers were thinking how the other 3 thieves went through. Whatever the weather, whether it is hot or cold, we have to put up with the weather whether we like it or not. Let's do a few more examples before we wind up. Give Papa a cup of proper coffee in a copper coffee cup. Which switched the Swiss wristwatches. Frivolously fanciful Fanny fried fresh fish furiously. You can practice these tongue twisters a few more times if you like. Now we have come to the end of our unit. දැන් දුවලා පුතාලා මේ unit එකේ හුඟක් දේවල් ඉගෙන ගත්තා නේද? මොකද්ද unit එකේ නම මතකද? Let's talk. අපි කතා කරන හැටි එක අවස්ථාවලදී හුඟක් වෙලාවට පාවිච්චි කරන speaking phrases එක්කම ඉගෙන ගත්තා. Telephone conversations කෙරුවා.
ඒ වගේම තවත් අවස්ථාවල අපි grammar activities කරා. මීට ටිකකට ඉස්සෙල්ලා පුතාලට මතක ඇති අපි future perfect tense එක කරා. ඒ වගේම silent letters වචනවල තියෙන ශබ්ද කරන්නේ නැති අකුරු ගැනත් ඉගෙන ගත්තා. ප්‍රධාන වශයෙන් කරපු දේවල් වගේම අපි කරපු පොඩි activities වලිනුත් පුතාලා හුඟක් දේවල් ඉගෙන ගන්න ඇති නේද? You also have to get ready to do the workbook activities of this unit.